ආදියෙන් සමගින් විසුරි නැවත පැමිණීම වලක්වයි. දැන්මට අහගන්න දෙයක් නැහැ. බස්නාහිරෙන් 50%කට වඩා අඩු රෝගීන් ප්‍රමාණයක් තමයි දැන් වාර්තා වෙන්නේ. කියන්නේ 50%කට වැඩි ප්‍රමාණයක් 60 මට්ටමට අපිට රෝගීන් වෙනත් පළාත් වලින් වාර්තා වෙනවා. බදුල්ල කියන්නේ අපිට අවදානමක් තිබිච්ච පළාතක් නෙමෙයි. අවදානම අවම මට්ටමේ තිබිච්ච දිස්ත්‍රික්කයක් තමයි බදුල්ල. ඒතර විශේෂයෙන් බදුල්ල ග්‍රාමීය ප්‍රදේශ වලට අවදානම ව්‍යාප්ත වෙනවා. විශේෂයෙන් රීදීමාලියද්ද වගේ ප්‍රදේශ කරා තම ශීඝ්‍ර ලෙස අවදානම ව්‍යාප්ත වෙලා තියෙනවා. විශේෂයෙන් කර්මාන්ත ශාලා ආශ්‍රිත. රෝගීන් 105ක් එක දවසට බදුල්ලෙන් වාර්තා වුණා. දැන් මේක තව භයානක වෙන්නේ අද හෙට ඇතුළත ප්‍රතිඵල ලැබිය යුතු මේ කර්මාංශාල ආශ්‍රිතව PCR පරීක්ෂණ තියෙනවා 1650. මේ 1650 නුත් යම් ප්‍රමාණයක් පොසිටිව් වෙන්නේ. කියන්නේ රෝගීන්වට හඳුනා ගන්න තමයි මේ තියෙන දත්තත් එක්ක අපිට පැහැදිලි වෙන්නේ. ඒතකොට ඒක යම් අසාමාන්‍ය ඉහළගයක්. බදුල්ල දිස්ත්‍රික්කයේ තුල වැඩිපුර අතරමැදි මධ්‍යස්ථාන ප්‍රමාණයක් බිහි කරන්නේ. මේ ලෝක සෞඛ්‍ය සංවිධානයේ කට් ඔෆ් එක විදිහට දීලා තියෙන 5% කියන එක. කියන්නේ 5% ඉක්මවල තියෙනවා. කියන්නේ අපි අවදාන රටක් විදිහට අවදානම් වලට දැන් අපි වැටලා ඉවරයි. 3% මට්ටමට කලින් තිබිච්ච එක දැන් 6% වෙලා තියෙනවා. නැංග 5% මට්ටම පැනලා අවදානම් කට්ට පැනලා තියෙනවා නම් අපි විශේෂයෙන්ම අපේ උපක්‍රමශීලී ප්‍රවේශයන්නි අනිවාර්ය වෙනසක් ඇති කරගත යුතුයි. ඉදිරි කාලය තුළ මරණ සංඛ්‍යාව වගේම රෝගීන් සංඛ්‍යාව අඩු කරගන්න. දසනකාන්තී චූර්ණයේ සහිත ලීවර් ආයුෂ් දන්තාලේපය දත්වල ඇති ප්‍රශ්න 10ක් වලකයි.